Yo boys, welcome back to SLR Neon YT account store කියලා මචං පිළිගන්නවා. අදත් අපේ YouTube channel එකෙන් ගෙන සුපිරි සුපිරි වීඩියෝ එකකට මචං. ඉතින් අද වීඩියෝ එකෙන් නම් මචං ගෙනාවේ ගොඩක් කට්ටිය මචං WhatsApp message කර කර අහනවා මචං, මටත් එපා වෙලා තියෙන හරිද? මේ ගොඩක් කට්ටිය මේ බ්ලැක් මාකට් ඔය සීන් වල account වලට මේ හොරුන්ට අහු වෙලා මචං 2000 3000 ඒවට මචං මේවා වෙලා මචං මේ මැසේජ් දැම්මට වැඩක් නෑ මචං. ඉතින් අපි කොහොමත් උන් අය සල්ලි දෙන්නේ නෑ මචං, සල්ලි පැන්නුවොත් හරිද? ඒ නිසා මචං කියන්න තියෙන්නේ විශ්වාසවන්ත වෙන ඇකවුන්ට් එකක් ගන්න තැන හරිද? ෆේස් කැම් එකක් දාන YouTuber කෙනෙක්ගෙන් ගන්න කියලා තමයි මං නම් රෙකමන්ඩ් කරන්නේ. ඇයි කියනවා නම් ඔයාලා දන්නා අපේ මේට් අයියා නැත්තම් බිල්ලා නැත්තම් ඩගි ස්ටෝ. ඉතින් දන්නවා සඳු අයියා ඩගි ස්ටෝ එක. ඊට පස්සේ තව තියෙනවා මචං අපේ ගේමින් චම්මා. ඉතින් නන්දියා වයිට්. ඉතින් ඒ කට්ටියෙන් ගන්න පුළුවන්. ඉතින් ෆේස් කැම් එකක් දාන හොඳ විශ්වාස කෙනෙක්ගෙන් ගන්න කියලාත් කියන. ඉතින් මාත් පොඩිවට ඇකවුන්ට් සේල් කරගෙන යනවා මචං. ඉතින් පොඩිවට කියන්නේ සාමාන්‍යයෙන් කරගෙන යනවා මචං. ඉතින් මම නම් තාම එහෙම කිසිම බලු වැඩක් නම් මචං කරලා නෑ. ඉතින් මගෙන් වුණත් ඇකවුන්ට් එකක් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඉතින් මේ දවස් නම් පොඩ්ඩක් නවත්තලා හිටියේ මචං. මේ දවස් පොඩ්ඩක් අමාරු සහ වහින නිසා තමයි මචං. ඉතින් මචං ඔය ගැන තමයි අද වීඩියෝ එක ගෙනාවේ. ඉතින් හොඳයි නම් ඉතින් මචං ලයික් එකක් දාන්න, ෂෙයා කරන්න, කමෙන්ට් එකක් දාන්න. ඉතින් කියන්න තියෙන රීච් හොඳටම බැහැලා තියෙන්නේ. YouTube එකට වීඩියෝ අප්ලෝඩ් කරන්නත් බැරි වුණා මචං. ඉතින් එහෙම තමයි ඉතින් වෙන්නේ බොයිස්. ඉතින් ඔයාලට ඇකවුන්ට් එකක් ගන්න හරි විකුණ ගන්න හරි ඉතින් ඒ මං කියපු කට්ටිය පුළුවන්, නැත්තම් මගෙන් වුණත් පුළුවන් බොයිස්. ඉතින් මං විකුණපු ඇකවුන්ට් ගොඩක් තියෙනවා මචං. මේ ප්‍රයිම් 8 ඇකවුන්ට් තියෙනවා හැම එකම. ඉතින් මගේ විශ්වාසවන්තව අරන් තියෙනවා. ඉතින් මං එහෙනම් මචං එහෙනම් මං අදට මේ වීඩියෝ එක එඩිට් කරන්න තමයි යන්නේ. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. ඉතින් මං කියපු කට්ටියෙන් ඇකවුන්ට් ගන්න කිසිම දෙයකට බය වෙන්න දෙයක් නෑ. ඉතින් මං හයි රෙකමන්ඩ් කරනවා. ඉතින් මං වෙන අය වෙන රෙකමන්ඩ් කරන්නේ නෑ. කියනවා නම් විශ්වාස නෑ. ඉතින් හරි බොයිස්, ඉතින් ඔය කට්ටියෙන් ඇකවුන්ට් එකක් ගන්න කියලා මං කියනවා. ඉතින් එහෙනම් කොල්ලෝ මගෙන් වුණත් ඇකවුන්ට් එකක් ගන්න පුළුවන්. ආයේ මං මේ ප්‍රොමෝට් එකක්වත් මොකුත් නෙමෙයි. එහෙනම් කොල්ලෝ අද මම යනවා. බයි බයි. මගෙන් සෙට් එක.